අපි ගමු පුතේ 20 වෙනි පාඩම වර්ගඵලය. වර්ගඵලය. ඒකේ යටතේ පුතේ අනුමාත්‍රිකාවල් ලියන්න. ත්‍රිකෝණයක වර්ගඵලය. ත්‍රිකෝණයක වර්ගඵලය. පුතේ අපි මෙතන කතා කරනවා පුතේ ත්‍රිකෝණ වර්ග දෙකක් ගැන. එකක් තමයි ඍජුකෝණික ත්‍රිකෝණය, අනිත් එක ඍජුකෝණී නොවන ත්‍රිකෝණය. ওই ත්‍රිකෝණ දෙකේ වර්ගඵල කොහොමද හොයන්නේ කියලා තමයි කතා කරන්න යන්නේ මුලින්ම. එතකොට ත්‍රිකෝණයක වර්ගඵලයේ යටතේ පළවෙනි අනුමාත්‍රිකාව පුතේ ඍජුකෝණී ත්‍රිකෝණයක. ඍජුකෝණික ත්‍රිකෝණයක වර්ගඵලය. ඍජුකෝණික ත්‍රිකෝණයක වර්ගඵලය. බලන්න පුතේ මම අඳිනවා මෙන්න මෙහෙම රූපයක්. මම අඳිනවා පුතේ ත්‍රිකෝණික ත්‍රිකෝණයක් අඳින්න හිතාගෙන මම අඳින ත්‍රිකෝණාශ්‍රයක් ඉස්සෙල්ලා. මේක මම දානවා A B C D බලාගෙන ඉන්න කරනකොට මම ගන්නවා පුතේ මේ පැත්තේ දිග අපි දාමු සෙන්ටිමීටර් 5ක් විතර. මේ පැත්තේ දිග දාමු 6ක් විතර. මගේ ප්‍රශ්නේ පුතේ මේකේ ABCD ඍජුකෝණාශ්‍රයේ වර්ගඵලය කීයද කියන්නේ. ABCD ඍජුකෝණාශ්‍රයේ වර්ගඵලය හොයන එකේ ගැටලුවක් නැහැ නේ පුතේ. මේ දෙන්න ගුණ කළා උත්තරේ ගත්තා. කොහොමද ඉතින් කරන්නේ අපිට? සෙන්ටිමීටර් 5යි සෙන්ටිමීටර් 6යි ගුණ කළා 5 6 ඊයයි කියලා උත්තරේ ගත්තා. वर्ग सेंटीमीटर. දැන් පුතේ ඕක මම මේකේ මේ විකර්ණයකින් දෙකට වෙන් කරනවා. වෙන් කළාට පස්සේ මේ පැත්ත කඩේලි කරන්න. මේ පැත්තේ තියෙන ත්‍රිකෝණේ වර්ගඵලය කීයද කියලා මම අහුවොත් පුතේ ඔයාලට පේනවනේ මේ ඉරෙන් මේක හරියටම දෙකට බෙදුණා පුතේ. මොකද මේක මෙතනින් කපලා මේක අනිත් පැත්ත හරවලා මේ තුලින් තිබ්බොත් එක මත එක වැටෙනවනේ අනිවාර්යයෙන්. දැන් මේ දෙන්නගේ වර්ගඵල සමානයි පුතේ. එහෙනම් ඉතින් මෙයාගේ වර්ගඵලය වෙන්නේ මේ 30 දෙකට බෙදුවාම ලැබෙනවා 30 දෙකෙන් බෙදුවාම 15යි. යම් කිසි සංඛ්‍යාවක් දෙකෙන් බෙදුවා කිව්වත් ඒ සංඛ්‍යාවෙන් භාගයක් ගත්ත කිව්වත් දෙකම එකයිනේ පුතේ වෙන්නේ. 30න් භාගයක් ගන්න කිව්වොත් ඒත් 15යිනේ පුතේ. 30 දෙකෙන් බෙදන්න කිව්වොත් ඒත් 15යි. හරිද? එතකොට මම මේක ලියනවා පුතේ මෙහෙම. එම නිසා ABC ත්‍රිකෝණික ත්‍රිකෝණයේ වර්ගඵලය. ත්‍රිකෝණය කියන්නේ මෙහෙම ගත්තා. වර්ගඵලය කියන්නේ මම ගන්නවා පුතේ මෙන්න මේ 30න් භාගයක්. 30න් භාගයක් කියලා කියන්නේ 15ක් කියලා. දැන් බලන්න ඔයාලට මේකේ අගය හොයාගන්න ත්‍රිකෝණයේ වර්ගඵලය හොයාගන්න සමීකරණයක් ගොඩනගා ගන්න පුළුවන්. මේ 15 ඇවිල්ලා තියෙන්නේ 30 දෙකෙන් බෙදලානේ. 30 ගත්තේ මේ දෙන්න ගුණ කරලානේ. එතකොට මේ දෙන්න කියලා කියන්නේ පුතේ මේ ඍජුකෝණික ත්‍රිකෝණය ගැන හිතුවොත් ඍජුකෝණයේ අඩංගු පාද දෙකේ ගුණිතය තමයි 30 කියලා කියන්නේ. ඍජුකෝණයේ අඩංගු පාද දෙකේ ගුණිතයනේ. එතකොට මේ දෙන්න ගුණ කරලා
එන උත්තරෙන් භාගයක් ගන්න එක තමයි කරන්න තියෙන්නේ. ඒත් අපිට ත්‍රිකෝණික ත්‍රිකෝණයක වර්ගඵලය ගන්න සමීකරණයක් ගන්න පුළුවන්කම තියෙනවා පුතේ. මෙන්න මෙහෙම. මම උඩින් ලියන්නම්. උඩ බලන්න. මම ගන්නවා මෙහෙම. මේ අනුව ත්‍රිකෝණික ත්‍රිකෝණයක මෙතනම ලියමු කොටු කරලා තියාගන්න පුළුවන් වෙන්න. ත්‍රිකෝණික ත්‍රිකෝණයක වර්ගඵලය හොයන්න පුළුවන් භාගය ගුණ කිරීම මේකේ දැන් 30 ගත්තේ මේ දෙන්න ගුණ කරලානේ අපි ලියනවා ත්‍රිකෝණය අඩංගු පාද දෙකේ ගුණිතය කියලා. ත්‍රිකෝණය අඩංගු පාද දෙකේ ගුණිතය. ත්‍රිකෝණය අඩංගු පාද දෙකේ ගුණිතය. මේක තමයි පුතේ ත්‍රිකෝණික ත්‍රිකෝණයක වර්ගඵලය ගන්න පුළුවන් සම්බන්ධය වෙන්නේ. ඒතකොට ඔයාලගේ පොතේ මම මේ කියන එක තියෙනවා පුතේ. ඔයාලගේ පොතේ දැන් සමහර අය ගා පොත් නැතුව ඇති. මම පෙන්නන්නම් ඔයාලට. ඔයාලගේ පොතේ තියෙනවා මම මේ කියන කරුණ. බලන්න. මේ කියන්නේ මේ ත්‍රිකෝණي මම මේ කිව්වේ ගනි. මේ ත්‍රිකෝණ ආස්තරයෙන් මේක මෙහෙම දෙකට බෙදලා ගත්තාම මේ જાතිය කෑලි දෙකක් නෙමෙයි ලැබෙන්නේ. නිසා යාලා කියනවා මේටි වර්ග ඒකක භාගයේ ගුණ කිරීම ත්‍රිකෝණයේ සහිත පාද දෙකේ ගුණිතය කියලා. ත්‍රිකෝණයේ සහිත පාද දෙකේ ගුණිතය කියලා කියනවා. හරිද? ඕක තමයි එතකොට කියන්න තියෙන්නේ පිටේ. හරි. දැන් ඔයාලා මෙතන ඉඳලා ලියන්න පුතේ. මේ දැන් මෙතනට එකක් ලියලා ඊට පස්සේ ඒක යටින් මේක ලියා ගන්න ඕන. එක උදාහරණයක් දාන්න පුතේ. පළවෙනි එකක් ගමු මෙහෙම. මම දාන මේ දිග සෙන්ටිමීටර 8යි, මේ දිග සෙන්ටිමීටර 10යි, මේක සෙන්ටිමීටර 6යි. දැන් මම අහනවා වර්ගඵලය කීයද කියලා. අපි දැනගන්න ඕනේ මේකේ පාද තුනම දුන්නට මොකද්ද ಗುಣ කරන්න ඕනේ පාද දෙක කියලා පුතේ. ඒතර මම කිව්වා ත්‍රිකෝණයේ අඩංගු පාද දෙක තමයි ಗುಣ කරන්න ඕනේ. එහෙම නැති වුණොත් පුතේ කොහොමද වෙන දෙකක් ಗುಣ කරාම ත්‍රිකෝණාශ්‍රය වර්ගඵලය හම්බෙන්නේ නැහැ. ඒකෙන් භාගයන්නේ මේ ත්‍රිකෝණේ කියන්නේ. දැන් ඔයාලා මේක ಗುಣ කරන්න ඕනේ 6යි 8යි. සෙන්ටිමීටර් 6 සෙන්ටිමීටර් 8. 6 වරක් 8 48යි. 48 දෙකෙන් බෙදුවාම 24. සෙන්ටිමීටර ඒවා දෙකක් තියෙන හින්දා අපිට ලියන්න පුළුවන් වර්ග සෙන්ටිමීටර කියලා. වර්ග සෙන්ටිමීටර 24ක් වෙනවා. ඔය උදාහරණය අපි උතන්ට ලියා ගමු. ඊළඟට අපි කතා කරනවා පුතේ ත්‍රිකෝණික නොවන ත්‍රිකෝණයක වර්ගඵලය කොහොමද හොයන්නේ කියලා. ත්‍රිකෝණී නොවන. හරිද? අපි ලියමු අපේ ඊළඟ අනුමාත්‍රිකාව පුතේ ත්‍රිකෝණී නොවන ත්‍රිකෝණයක වර්ගඵලය. ත්‍රිකෝණී නොවන ත්‍රිකෝණයක වර්ගඵලය. හරි. මම මේ අදින රූපෙ දිහා චුට්ටක් බලාගෙන මට උත්තරයක් දෙන්න පුතේ. දැන් මම අදිනවා පුතේ මෙහිම ත්‍රිකෝණාශ්‍රයක්. ඊට පස්සේ මේක මම දෙකට බෙදනවා. අර මේකෙ පුතේ අපි දාමු ලේසියට
මෙයාගේ වර්ගඵලය 5යි වර්ග සෙන්ටිමීටර්. මේ පැත්තේ කෑල්ල. එහෙමනම් පුතේ මේකේ අනිත් පැත්තේ වර්ගඵලය පුතේ ඒ දෙකට බෙදිලානේ තියෙන ගානට ත්‍රිකෝණාශ්‍රයන්. ඒකත් 5ක්ම වෙන්න ඕන. මේකදී අපි කතා කළා ඉස්සර. ඊළඟට මම කරන්නේ පුතේ මේකටම අල්ලලා තව ත්‍රිකෝණාශ්‍රයක් අඳින්න. එන්න දේ බලාගෙන ඉන්න. ඒක මෙහෙම බෙදලා. මේකට දාමු අපේ ලේසියට පුතේ මේකේ වර්ගඵලය මම ගන්නවා 10යි වර්ග සෙන්ටිමීටර. හරි. එයා 10 නම් පුතේ අනිවාර්යෙන් මේකේ වර්ගඵලය 10ක් වෙනවා. 10ක් වෙන්න බෑ පුතේ. ඊට පස්සේ කොහොම අහම ඔයාලා බලන්න පුතේ මේ ලොකු ත්‍රිකෝණාශ්‍රයේ වර්ගඵලය 5යි 10යි 20යි 30යි. ලොකු ත්‍රිකෝණාශ්‍රයේ වර්ගඵලය 30ක් කියලා ඇවිල්ලානේ මේක. ලොකු එක 30යි. දැන් බලන්න මම මේ පෙන්නන ත්‍රිකෝණය පුතේ. මම මේ පෙන්නන ත්‍රිකෝණයේ වර්ගඵලය බලන්න. ඒ ත්‍රිකෝණයේ වර්ගඵලය 10යි 5යි 15ක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පේන්න ඕනේ මේ ලොකු ත්‍රිකෝණාශ්‍රයේ වර්ගඵලයෙන් භාගයක් තමයි මේ ත්‍රිකෝණයට ඇවිල්ලා තියෙන්නේ. ඉස්සල් එකම තමයි. වෙනසකට තියෙන්නේ මෙතන තියෙන එකේ ත්‍රිකෝණික ත්‍රිකෝණයක් නෙවෙයි. ත්‍රිකෝණික ත්‍රිකෝණයක් නෙවෙයිනේ තියෙන්නේ. හරිද? එතකොට මට කියන්න තියෙන්නේ ත්‍රිකෝණික ත්‍රිකෝණයක් නොවුණා. හරිද? අපිට තියෙන්නේ ඒකට අදාළ ත්‍රිකෝණාශ්‍රය හොයාගත්තොත් එයාගේ වර්ගඵලයෙන් භාගයක් ගන්න එක. ඕක තමයි කරන්න තියෙන්නේ. දැන් ඉතින් එහෙම කිව්වට අපිට බැහැනේ පුතේ මේකේ කොහොමද මේකේ ත්‍රිකෝණාශ්‍රයේ වර්ගඵලය හොයාගන්න ඕනේ දස්ත ගන්න කියලා පුතේ. ඒකට අපිට මෙහෙම කරේ. දැන් මම මෙතන අදින්න ත්‍රිකෝණය. මම අදින්න මෙහෙම ත්‍රිකෝණය. හරිද? දැන් පුතේ මම මේකේ මේ මෙයාගේ දිග දෙනවා. ඉදාමු ලේසියට සෙන්ටිමීටර් 10ක් කියලා. ඊළඟට මම දෙනවා පුතේ ඒ පාදයට මේ මම මේ 10 කියලා දුන්න පාදයට ඊළඟ ශීර්ෂයේ ඉඳන් තියෙන ලම්බ දුර. ලම්බ දුර කියන්නේ කෙටිම දුර දෙනවා. ඉදාමු මේක 6ක් කියලා. පුතේ මෙහෙම දුන්නොත් මේ 10යි 6යි වැඩි කළොත් ඔයාලට පේන්න ඕනි පුතේ මෙතන මෙන්න මෙහෙම තියෙන ලොකු ත්‍රිකෝණාශ්‍රයක තමයි වර්ගඵලය ලැබෙන්නේ පුතේ. මේ මෙයා 6 නම් මෙයාත් 6නේ. 10 වරක් 6 60. එතකොට ওই ලොකු ත්‍රිකෝණාශ්‍රයේ වර්ගඵලය එනවා පුතේ. එහෙනම් මේ ත්‍රිකෝණය කියලා කියන්නේ පුතේ 62කට බෙදුවාම ලැබෙන අගය. 62කට බෙදුවාම අපිට ලැබෙනවා 30යි කියන්නේ. එතකොට 30 තමයි මේකේ අගය. ඉතින් ඒ නිසා අපිට දෙනවා පුතේ ත්‍රිකෝණී නොවන ත්‍රිකෝණයක වර්ගඵලය හොයන්න මෙන්න මේ විදිහේ සම්බන්ධය. එයාලා කියනවා ගන්න ත්‍රිකෝණයේ පාදයක දිග. ඒ පාදයට එයාලා නමක් දෙනවා පුතේ ආධාරකය කියලා. ආධාරකය. ආධාරකය කියන්නේ ත්‍රිකෝණයේ ඕනම පාදයක්. සාමාන්‍ය විශේෂයෙන් දුන්න නැත්නම් මේ ලොකුම කෝණ ඉස්සරහා පාදේ ගත්තාම හරිම ලේසි. ආධාරකය. ඊට පස්සේ අපිට ඕන වෙනවා මේ ආධාරකය කියලා දුන්න පාදයට ඉදිරියෙන් තියෙන ඊළඟ ශීර්ෂයේ ඉඳලා තියෙන උස ඕන වෙනවා හරියට. අපි ඒකට කියනවා ලම්බ උස. උස කියලා කියනවා. ලම්බ උසනේ පුතේ. දැන් මෙහෙම හරහාට උසක් දුන්නොත් මේක ගන්න බෑනේ. ත්‍රිකෝණාශ්‍රයක වර්ගඵලය හොයාගන්න බෑනේ. ඒ ලම්බ උස තමයි මේකට හරියන්නේ. හරිද? එතකොට භාගය මේකෙන් භාගයක් නේ ගන්න ඕනේ. භාගය ගුණ කිරීම ආධාරක පාදයේ දිග ගුණ කිරීම ලම්බ උස කියලා ගත්තනම් හරි පුතේ. එතකොට අපිට එනවා මේ ත්‍රිකෝණයේ වර්ගඵලය මේ 10 වරක් 6 60යි 62කින් බෙදුවාම 30යි. හරිද? හැබැයි දැන් මෙහෙම ගැටලුවක් තියෙනවා. ආධාරකයේ විදිහට ත්‍රිකෝණයේ ඕනම පාදයක් දීලා තියෙන්න පුළුවන්. ලම්බ උස විදිහට අපි ගන්න ඕනේ පුතේ ඒ අදාළ පාදයේ ඉඳලා ඊළඟ ශීර්ෂයට තියෙන උස. අපිට වෙන උස ගන්න බෑ. මෙන්න මම ඔයාලට පෙන්නන්න. ඔයාලගේ පොතේ මේකේ තියෙන රූප. දැන් බලන්න
මේ තියෙන දැන් මේ රූපේ හිතන්නකෝ. දැන් මේකේ මෙන්න මේ A කියලා තියෙන දිග ගන්නවා නම් පුතේ එතන ඉඳලා මේ BC පාදයට උස ගන්න ඕනේ මේ A ශීර්ෂයේ ඉඳන් තියෙන උස තමයි ඕන වෙන්නේ. ඒතකොට AH තමයි මේකට ඕන වෙන්නේ. හරිද? ඊළඟට තව එකක් ගමු මේ තියෙන. දැන් මේ වගේ ත්‍රිකෝණයක් ගත්තොත් පුතේ දැන් මෙයානේ A කියලා ඒගොල්ලෝ ගන්න. මේක තමයි ආධාරකයේ විදිහට අරන් තියෙන්නේ. එහෙමනම් මේ පාදයට ඊළඟ ශීර්ෂයේ ඉඳලා ඊළඟ ශීර්ෂය කියලා කියන්නේ ඔය A කියන එකනේ පුතේ. එතකොට මේ A කියන එකේ ඉඳන් උස තමයි ඕනේ. මෙහෙට උස හරියන්නේ නැහැ පුතේ. එහෙම නෙමෙයි මේ පාදයට ඊළඟ ශීර්ෂය නම් කෙලින් උසයි ඕන වෙන්නේ. දැන් මේක එළියෙන් දීලා තියෙන්නේ. වෙන දෙන්න විදියක් නැහැ නේද? මේ ශීර්ෂය ඉඳන් කොහොම හරි මේ මට්ටමට තියෙන දුර තමයි ඕන වෙන්නේ. මේ x කියලා දුන්නාට ඒක වැඩක් නැහැ අපිට. AH තමයි ඕන වෙන්නේ. හරි? ඊළඟට අපිට කියනවා මෙහෙම එක මේ බලන්න දීලා තියෙන හැටි. ඍජු කෝණී ත්‍රිකෝණයක් නෑ ඇත්තටම කිසි කරදරයක් නෑ. ඍජු කෝණයේ අඩංගු පාද දෙක. ඒ කියන්නේ පුතේ A කියන එකයි ඉස්සෙල් එකම තමයි මේකයි මේ ඊළඟ ශීර්ෂයට තියෙන උසයි මේ අරන් තියෙන්නේ. මෙහෙම එකක් දුන්නොත් මේක ආධාරකයේ විදියට ගන්නකොට ඊළඟ ශීර්ෂයට තියෙන උස මෙහෙන් අරන්. දැන් මෙතන A කියලා ගත්තාම මේකට උස දෙන්න වෙන්නේ මේ පැත්තේ එළියෙන් දෙන්න වෙන්නේ. නැත්නම් ඒක උස ගන්න තැන නෑ. මේ මෙහෙන් දෙන්න බෑනේ උස. දැන් එළියෙන් දීලා තියෙන්නේ. දැන් ඔයාලට දැන් හදිස්සියේ මේ පාදයේ දිග නම් දීලා තියෙන්නේ. මේ AB පාදයේ දිග නම් දීලා තියෙන්නේ. අපිට ඕනේ AB ඉඳන් මෙන්න මෙතනට නේ C ට තියෙන දුර තමයි ඕන වෙන්නේ. ඒ ගන්න එකනේ. දැන් මේකේ AC පාදයේ දුන්නා නම් දිග B ඉඳන් AC ට තියෙන උස තමයි ඕන වෙන්නේ. දැන් මේකේ උනත් එහෙමයි. මේකේ AC දුන්නා නම් මේ දෙන්න නැතුව මෙතන ඉඳලා පුතේ මේ පැත්තට තියෙන උස තමයි ඕන වෙන්නේ. හරිද? එතකොට අපිට කියනවා ඉතින් භාගයේ ගුණ කිරීම ආධාරකයේ ගුණ කිරීම ලම්බ උස විදියට ගන්න පුළුවන්කම තියෙනවා. ආධාරකයේ ගුණ කිරීම ලම්බ උස. නැත්නම් උච්චය කියලා අපි කියනවා. නැත්නම් මේ මෙහෙම උසකුත් ගන්නවනේ පුතේ. එහෙම බෑ ලම්බ උස වෙන්න. ඕක පාවිච්චි කරන්න පුළුවන් පුතේ ත්‍රිකෝණයක වර්ගඵලය හොයාගන්න සූත්‍රයේ විදිහට. එහෙනම් අපි ඔය කියන කරුණු ටික ඉස්සර රූපේ ඇඳලා ඉවරලා ලියලා ගමු. මාතෘකාවල් ලියලානේ තියෙන්නේ. හරි මාතෘකාව ලියලා නම් තියෙන්නේ. අපි අන්තිම පුතේ මේ වගේ රූපයක්. ඒ කියන්නේ මම ගන්නවා පුතේ ත්‍රිකෝණාශ්‍රයක් ඇඳලා ත්‍රිකෝණයක් අඳිනවා. මේක මම කඩේලි කරන්නම් අපිට ඕන එක කෙලින්ම කරලා තිබ්බා. ඊළඟට අපි දාමු දිග දාමු. මේ දිග මන් දාන A. ඊළඟට මෙතන ඉඳන් කෙලින් උස මන් ගන්නවා. දාංශ ගන්නවයි කියලාත් මම ලිව්වා. ඒක H. එතකොට මේ තියෙන්නේ ඇත්තටම ආධාරකය. මේ තියෙන්නේ ලම්බ උස. එහෙම නැත්නම් මේකට අපි උච්චය කියලා කියනවා. උච්චය කියලා කියනවා. ඒකට අපි අකුරු ටිකක් දාමු. මම දානවා මේ තියෙන්නේ P Q R S T කියලා දාන්න. දැන් මම කියන්නේ යන්නේ පුතේ PQRS ත්‍රිකෝණාශ්‍රය වර්ගඵලය හොයන්න කිව්වොත් AH වැඩි කළාම හරි කියලා කියන්න හදන්නේ. මේ A මේ H මනේ මේ එළියෙන් තියෙන පුතේ H වැඩි කළාම හරි කියලා කියන්නේ. ත්‍රිකෝණයේ වර්ගඵලය හොයන්න ඒ දෙන්න ගුණ කරලා එන උත්තරෙන් භාගයක් ගන්න ඕනේ කියලායි කියන්නේ. හරිද? ඕක ඇදලා යටින් අපි ලියනවා මෙන්න මෙහෙම. මම ලියනවා PQRS ත්‍රිකෝණාශ්‍රය. ඔයාලා ත්‍රිකෝණාශ්‍රය කියන ලියාගන්න. ත්‍රිකෝණාශ්‍රයේ වර්ගඵලය හොයාගන්න පුළුවන් මේකේ A කියන එකයි H කියන එකයි ගුණ කරලා. එහෙමනම් PQT ත්‍රිකෝණයේ වර්ගඵලය අපිට හොයාගන්න පුළුවන්. ඒකෙන් භාගයක් ගත්තොත්.
භාගය ගුණ කිරීම a ගුණ කිරීම h සංකේත අතරට ගුණ කිරීමක් දාන්න ඕනේ නැහැ නිසා මම නිකල් ලියුවා හරිද මේක අපිට පුළුවන් වචනෙන් ලියා ගන්න තේ සමීකරණයක් විදියට මම ඒක මෙතන ඉල්ලියක් මේ අනුව ඕනෑම ත්‍රිකෝණයක වර්ගඵලය අපිට ගන්න පුළුවන් පුතේ භාගය ගුණ කිරීම ආධාරකය ගුණ කිරීම ලම්බ උස කියලා. ලම්බ උසම තමයි උච්චය කියලා අපි කියන්නේ. ඒතකොට මේකට සූත්‍රය ලියුව වර්ගඵලය කියලා කියන්නේ ඒරියානේ කැපිටල් A දැම්මොත් භාගය ගුණ කිරීම අර කිරීමෙන් ගත්තොත් A ගුණ කිරීම h කියලා ලියන්න පුළුවන්. ලියන්න කොයි ටික? ඉතින් මේවා දැන් ආධාරකයයි උච්චයයි තෝරගන්න හැටි ත්‍රිකෝණය අනුව කොහොමද කියලා ඔයාලගේ පොතේ තියෙන අන්නේ කොටස ලියා ගන්නමු අපි එතනට ටිකක් මම ඒක පෙන්නනකම් ඉන්න මම ගන්න මෙන්න මෙහෙම එකක් තියෙනවා පුතේ ඔයාලගේ පොතේ මෙතන තියෙනවා පුතේ මේකේ ත්‍රිකෝණයක x ශීර්ෂයක සිට ඊට සම්මුඛ පාදයට ඇඳි ලම්බේ උච්චයේ ලෙස හරිද එම සම්මුඛ පාදයේ ආධාරකයේ ලෙසද හැඳින්වේ කියලා අයියා ඩෙලි කියන්නේ මොකද්ද? ඈ පුතේ ඩෙලි කියන්නේ මොකද්ද? දිනාලේ. ඇහෙන්නේ නැහැ පුතේ උච්චය කියන්නේ පුතේ උස උච්චය කියලා කියන්නේ දුරක් ඒ කියන්නේ මේක දැන් මේ ලම්බ උස කියලා අපි ගත්තේ ඒක දැන් ඔයාලට මේක මට කියන්න ඕනේ ඔයාලගේ පොතේ මේකේ තියෙන එක බලන්න මෙතන මෙතන මේ උච්චය කියන්නේ මේ උසයි ලම්බ උසයි ආධාරකයයි තෝරගන්න හැටි මෙතන පෙන්නනවා පුතේ ඔයාලට මේ තියෙන්නේ අපි මේක ආධාරකය කියලා ගත්තොත් කිසි කරදරයක් නැහැ ඍජු කෝණික ත්‍රිකෝණයන්නේ ඍජු කෝණයේ අනිත් පැත්තේ තියෙන පාදේ ගන්න පුළුවන් දැන් මේකේ මෙහෙම ආධාරකය ගත්තොත් දැන් මේ ඊළඟ ශීර්ෂයට දැන් මේ පාදයේ දෙපැත්තේ තියෙන ශීර්ෂ දෙක නෙමෙයි පුතේ ඉතිරි වෙලා තියෙන ශීර්ෂයට කෙලින් උස තමයි ඕනේ කෙලින් උස කියන්නේ තමයි උච්චය කියලා තියෙන්නේ නේද ලම්බය කියලා කියන්නේ. එතන මේක තමයි ගන්න ඕනේ හදන්න. දැන් මේ පාදේ දුන්නොත් මේ ඊළඟ ශීර්ෂයේ ඉඳන් මේ පාදයේ තියෙන මට්ටමට උස. මේ ඉතින් මේ එළියෙන් දීලා තියෙන පුතේ වෙන දෙන්න තැනක් නැහැනේ. මේ පාදේ මෙතන ඉවරින්ද මේ එළියෙන් තමයි උස දීලා තියෙන්නේ. මේ දෙන්න තමයි ඕන වෙන්නේ. ඉතින් ඒක පැහැදිලිව කියනවා ආධාරකයේ වෙන්නේ BC පාදයේලු මේ ඇඳලා තියෙන එක H කියලා කියන්නේ ලම්බ උස. ඕක යටින් පුතේ මම මේ පෙන්නන ටික ලියාගත්තා නම් තමයි හොඳ. ඔයාලගේ පොතේ පිටුව 53 මම හිතන්නේ පොත් නෑ ගොඩක් අයට ඒ නිසා මම මේක පෙන්නන්නම් ලියාගන්න. පුතේ මෙන්න මේ 21 අභ්‍යාසي ගණන් හදන්න ඕනේ මම මේ චුට්ටක් පෙන්නුවේ ඒ සමහර අයගේ පොත්වල මේකේ වෙනස් අගයන් තියෙනවා පුතේ ඒකයි පෙන්නුවේ. තා චුට්ටක් මේක අඩු කරමු උතර ඔක්කොම පෙන්නන්න පුළුවන්. මම ඔක්කොම ටික පෙන්නුවා පුතේ. මේ ඉලක්කම් බලන්න සමහර අයගේ පොත්වල වෙනස් පුතේ මේ ඉලක්කම් මෙතන මෙන්න මේ මෙතන 4.8 නෙවෙයි හරි මොකක් හරි එහෙම එකක් තමයි තියෙන්නේ. මේ දෙක නම් හරි මේකත් හරිද කොහෙද? මෙතන මොකක් හරි වෙනසක් තියෙනවා කියලා තමයි මට මතක තියෙන්නේ. පොඩ්ඩක් බලන්න ඔයාලගේ පොතක වෙනස් ඉලක්කමක් තියෙනවා නම් මට කියන්න.
සර් මේක හදන්න ඕනේද මේ කලන් ටික? ඔව් ඔන්න ඔය ගණන් ටික හදන්න ඕනේ. පුතේ ඔයාලට අච්චු පොත් තියනවාද මේ මම මේක අයින් කරන්න? නෑ සර්. එහෙනම් ඕක දිහා බලාගෙන හදමු නේද? එතකොට හරිනේ. මම බෝඩ් එකේ ලියනම් මන් ලියන එක පේනවද මන්ද? ලැප්ටේ කරන් පේනවා ඇති. නැත්තම් මේ මම ලියන එක පේන්නේ නැහැ. මොකද ස්ක්‍රීන් දෙකම එකට පේන්නේ නැහැ පුතේ. මම එකක් ලියලා අයින් කර කර එහෙම ලියන්නම්. එතකොට හරිනේ. සර් පේනවනේ. පේනවද පුතේ? දෙකම පේනවද? ඔව් සර් පොඩියට පේනවා. පොඩියට පේනවනේ. ඒක ක්ලික් කරාම ලොකු වෙනවා. එහෙනම් ගැටලුවක් නැහැ නේ. ඔයාලට ඒක කරයි යන්න පුළුවන් නේ මොන විදියට. ඔව් සර්. alright. එහෙමනම් පුතේ ඔයාලට ඕන පැත්ත බලා ගන්නකො. එතකොට හරි. පළවෙනි එකේ අපිට කිසි කරදරයක් නැතුව උත්තර ගන්න පුළුවන්. කොහොමද දීලා තියෙන්නේ පුතේ එකම එකක්නේ දීලා තියෙන්නේ. වෙන මුකුත් අගයක් ඇත්තෙත් නැහැනේ මේකේ. මෙතන 9 ගානටම දීලා තියෙනවා. මෙතන 5 දීලා තියෙනවා. එතකොට අපිට ගන්න පුළුවන් වර්ගඵලය කියන්නේ භාගය ගුණ කිරීම ආධාරකය කියන්නේ අපි 9 ගමුකෝ. ගුණ කිරීම 5 කියලා ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට 9 වරක් 5 45යි පුතේ. 45 බෙදන්න ඕනේ දෙකෙන්. 45 අපි දෙකෙන් බෙදලා බලමු. දෙවරක් 2 4යි. 5ට දෙවරක් 2 4යි. එකක් ඉතිරි. දශම තිත තිබ්බා. 10ට දෙවරක් 5 10යි. එතකොට එනවා පුතේ 22.5ක් වර්ග සෙන්ටිමීටර. 22.5යි වර්ග සෙන්ටිමීටර. හරි අගයන් දෙක ගන්න විතරයි තියෙන්නේ පුතේ. මුලින උත්තරේ එව්ව පුතේ උත්තර හරිය. සමහර අයගේ පොත්වල වෙනස් ඉලක්කම් තියෙනවාද කියන මම දන්නේ නැහැ. මම මගේ තියෙන එක මම හදනවා. සර් ඔව් ඕක 22 මාරයි කියලා ලියන්න පුළුවන්? පුළුවන් 22 මාල් ලියුවේ පුතේ. ඊළඟ එක පුතේ 7යි 8.5යි තියෙන්නේ නේද? එතකොට මට මේක ගන්න පුළුවන් පුතේ භාගය ගුණ කිරීම 7 ගුණ කිරීම 8.5 කියලා ගත හැකියි. බලන්න 7න් ඕක ගුණ කරලා එන උත්තරේ අපි දෙකෙන් බෙදමු. එතකොට මේක ගුණ කළොත් පුතේ 85 7න් ගුණ කරනවා. පස්සේ දශමය තියාගමුකෝ. 7 වරක් 5 35යි 3ක් ඉතුරුයි. 7 වරක් 8 56යි 3යි 59යි. ඒ දශම ස්ථාන එකක් තියන්න ඕනේ පුතේ. මේකේ ගුණ කළාම එන්න ඕනේ 59.5. එක දෙකෙන් බෙදමු. දෙවරක් 2 4යි එකක් ඉතුරුයි. 19ට දෙවරක් 9 18යි එකක් ඉතුරුයි. දශම තිත කෙලින් අපි දශම තිතක් තිබ්බා 15 ගන්නවා. දෙවරක් 7 14යි එකක් ඉතුරුයි. බිංදුවක් ගත්තා. 10ට දෙවරක් 5යි. එතකොට එනවා පුතේ 29.7යි 5 කියන්නේ.
29.75 वर्ग सेंटीमीटर. මේක උත්තරේ ආවපතේ දිලිනී වල තිබ්බා මුළු ඔක්කොම ටික ඔය ඔක්කොම කරමුද දුලිනේ වල තිබ්බා පුතේ මෙන්න මේ තුන්වෙනි ගාන නම් සමහර පොත්වල මං හිතන්නේ මෙතන මොකක් හරි ඉලක්කම් දෙකේ වෙනසක් තියෙනවා පුතේ දෙකම දශම නෙවෙයි තියෙන්නේ මට පොඩ්ඩක් කියන්නකෝ එහෙමනම් කීයද කියලා මට මතක හැටියට එකක පූර්ණ සංඛ්‍යාවක් තිබ්බා පුතේ 2.0 තමයි සර්. ආකි 2.0ද එහෙනම් ඉතින් කරමු මොනවා කරන්නද නේ මම දැක අලුත්ම පොතේ පුතේ වෙනසක් තියෙනවා කියලා මයි ගාවත් නෑ අලුත් නෙමෙයි ඉස්කෝලේ පොත් තිබ්බේ නෑනේ පුතේ පොත් ගන්න එතකොට තුන්වෙනි ගාන පුතේ භාගයේ ගුණ කිරීම ආධාරකයයි ලම්බ උසයි. ඒ කියන්නේ 4.8යි 5.2යි. 4.8යි 5.2යි. මෙතන හරියටම ආධාරක විදිහට මේක දෙන්නේ. ඒත් ලම්බ උස විදියට ගන්න වෙන්නේ මෙතන මේ එඩියෙන් දීලා තියෙන උස. ඒක තමයි සෙන්ටිමීටර් 4 තමයි සමහර පොත්වල තියෙන්නේ පුතේ. අපිට ඕන නම් වැඩේ ලේසියට ඕන නම් 4 දාගන්න පුළුවන් මේක. මේ 4 තියෙනයි පුතේ 4 දාලා සිදු කරාට කමන්නේ ඒකට හරි ලේසි. දශම සුළු කරන්න පුරුදු වෙන්නත් එක්ක මම මේ ලියපු එකම සුළු කරන්නම්. ගුණ කරලා දෙන්න පුළුවන් නැත්තම් මේ උඩයි යටයි බෙදලා ඉන්න පුළුවන් පුතේ 4.8 එකෙන් බෙදෙනවා මේ බලන්න දෙවරක් දෙක 4යි බිංදුවයි 8ට දෙවරක් 4යි 2.4ක් එනවනේ පුතේ මට ඒක බෙදලා හිටියනම් ලේසි දෙවරක් 1යි 2.4යි දැන් ඔයාලට තියෙන්නේ 2.4යි 5.2යි ගුණ කරන්න. එතකොට 24යි 52යි කියලා අරන් ගුණ කරමු. පස්සේ දශම තියෙන්නේ. දෙවරක් 4 8යි. දෙවරක් 2 4යි. බිඳුව දැම්මා. පස්වරක් 4 20යි. දෙකක් ඉතුරුයි. පස්වරක් 2 10යි 2යි 12යි. 8යි 4යි 2යි 1යි ඊළඟට පුතේ දශම ස්ථාන අපි වෙන් කරන්න ඕනේ දෙකක් මේ මෙතන එකක් තියෙනවා මෙතන තව එකක් තියෙනවානේ දෙකක් වෙන් කරන්න ඕනේ මෙහි ඉඳලා ගණන් කරලා දෙකක් වෙන් කරන්න 12.48යි वर्ग सेंटीमीटर හතරවෙනි කොටස පුතේ අපි ගන්න ඕනේ දීලා තියෙන අගයන් දෙක හරියට බැලුවා නම් ඔයාලට හොයාගන්න පුළුවන් මොකද්ද ගන්න ඕනේ අගයන් කියලා. දැන් මේ මැදින් මෙන්න මේ 4.8 කියන උස තමයි දීලා තියෙන්නේ. මේ ශීර්ෂයේ ඉඳන්. එහෙනම් ඒ උස දීලා තියෙන පාදේ තමයි දැන් මේ පාදේටනේ දීලා තියෙන්නේ. ඒක තමයි ගන්න ඕනේ ආධාරක විදිහට. මේ 8.5 අරන් වැඩක් නැහැ. 8.5 ගන්න නම් අපිට දෙන්න ඕනේ මේ 8.5 පාදේ ඉඳන් ඊළඟ ශීර්ෂයට උස මේ උස. එහෙම එකක් දීලා නැහැ නේ මේකේ. එහෙනම් මේ දෙන්න පාවිච්චි කළා නම් හරි. 6යි 4.8යි පාවිච්චි කළා නම් හරි. මම ලියනවා භාගය ගුණ කිරීම 6 ගුණ කිරීම 4.8 සුළු කරගන්න. අපි මේක බලමු පුතේ
දෙවරක් 1යි දෙවරක් 3යි. දැන් 48 3ෙන් වැඩි කරන්නනේ ඕනේ. දශම ගැන පස්සේ හිතන්න. 3 වරක් 8 24යි දෙකක් ඉතුරුයි. 3 වරක් 4 12යි දෙකයි 14යි. ගුණ කරා. ඊළඟට දශම තිතට මේ පැත්තේ එක ඉලක්කමයි තියෙන්නේ පුතේ. එහෙනම් මේකෙත් අපි දශම තිතට මේ පැත්තේ එක ඉලක්කමක් වෙන්නේ. ඒ කියන්නේ දශම ස්ථාන එකක් වෙන්න උත්තරේ තියෙන්නේ. 14.4යි වර්ග සෙන්ටිමීටර. 14.4යි වර්ග සෙන්ටිමීටර. අඩුපාඩු ආවොත් හදාගන්න පුතේ. විනාලිත් උත්තරේ හරියට එවුවා පුතේ. උත්තරේ හරියට එවුවා කියන නම් මං කිව්වේ. ඊළඟට අවසානයේක පුතේ මේකේ අපිට ඕන වෙනවා 7.3 ඊළඟට 5. මේ 12න් වැඩක් නැහැ පුතේ. 12 වැඩක් ගන්න තිබ්බා මේ 12 කියන පාදයට මේ ශීර්ෂයේ ඉඳන් දුර දීලා තිබ්බනේ. එහෙම එකක් දීලා නැහැනේ. එහෙනම් 7.3යි 5යි තමයි අපිට මේකේ ඕන වෙන්නේ. භාගයේ ගුණ කිරීම 7.3 ගුණ කිරීම 5. දශම ගැන අමතක කරලා නිකන් ගුණ කරනවා. 73 5. ඊට දශම තියාගමු. 5 වරක් 3 15යි එකක් ඉතුරුයි. 5 වරක් 7 35යි එකයි 36යි. දැන් දශම තියමු පුතේ. දශම ස්ථාන එකයිනේ මෙතන එකක් තියෙනවා. එතකොට එනවා 36.5. දෙකෙන් බෙදන්නත් තියෙනවා. දෙවරක් 1 2යි එකක් ඉතුරුයි. 16ට දෙවරක් 8 16යි. 5ට දශම තිත ගෙලින් දශම තිත කියමු. 5ට දෙවරක් 2 4යි. දශම තිත තියලානේ තියෙන්නේ. බිංදුව බිංදුව ගන්න පුළුවන් ඕන තරම්. 10ට දෙවරක් 5යි. 18.2.5. 18.2.5යි වර්ග සෙන්ටිමීටර. එතකොට 18.2.5යි කියලා අපිට එව්ව පුතේ උත්තර දුලිනයි දිලිනි උත්තරේ වල තියෙන ඊට කලින් මිනාලේ වල තිබ්බා. ඊට ගොඩක් කලින් ඒවල තිබ්බේ 18.2.5 කියලා පුතේ. හොඳයි ඉතා හොඳයි. අපි බලමු ඊළඟ ගාන පුතේ. බලන්න ඊළඟ ගානේ අපිට කියනවා පුතේ ත්‍රිකෝණාකාර මල් පාත්තියක වර්ගඵලය 800යිලු. වර්ගඵලය 800ක් කියලා දෙනවා. ඊට පස්සේ අපිට දෙනවා මේ මල් පාත්තියේ උසක් දෙනවා පුතේ. මෙන්න මේ උසක් දෙනවා x කියලා. මේ උස x කියලා දීලා sorry උස x නෙමෙයි sorry මේ උස දෙනවා 40යි කියලා. මේක x කියලා දෙනවා. මෙතන වර්ගඵලය 800යි කියලා දෙනවා. වර්ග මීටර. එහෙමනම් අපෙන් අහනවා පුතේ x කියලා දාලා තියෙන පැත්තේ දිග සොයන්න කියලා. එතකොට පුතේ මේකේ දිග හොයනකොට දැන් වර්ගඵලය දීලානේ තියෙන්නේ පුතේ. අපි වර්ගඵලයට සමීකරණ ලියමු. වර්ගඵලයට. දැන් ත්‍රිකෝණේ වර්ගඵලය ලියන්න වෙන්නේ භාගය ගුණ කිරීම x ගුණ කිරීම 40 නේ පුතේ. ඕකේනේ වර්ගඵලය ගන්න පුළුවන්. මෙහෙම ගන්න වර්ගඵලය අපිට දෙනවා සමානයිලු 800ට. වර්ගඵලය 800ට සමානයිලු. දැන් හරි. දැන් මේක සුළු කරගත්තා නම් මේ 40යි 2යි බෙදෙනවා. බෙදලා සුළු කරලා බලන්න x වලට ඔයාලට අගයක් ලැබෙවි. පුතේ මේක ලේසිම විදිය තමයි බෙදන්න පුළුවන් මෙයා. දෙවරක් 1යි දෙවරක් 20යි. 20 වරක් 1 20යි x
සමානයි 800යි. දැන් x නේ හොයන්න ඕනේ. දෙපැත්තම 20ෙන් බෙදමු. 20ෙන් ගුණ කරලානේ මේ පැත්ත තියෙන්නේ. එයා වයින් කරන්න 20ෙන් බෙදමු. දැන් මේ දෙන්න කැපිලා යනවා පුතේ. x සමානයි බිඳුවට බිඳුව කැපෙනවා 82න් බෙදුවාම 40යි කියලා ලැබෙනවා. ඒතකොට පුතේ මේක වර්ග මීටර එහෙම නෙමෙයි මීටර. අයි පුතේ මේ දිගනේ එන්නේ වර්ග ඵලය හුවනම් තමයි වර්ග මීටර එන්නේ. මේක මීටර වලට ගත්තා නම් තුන්වෙනි ගාන මම පෙන්නන්නම්. තුන්වෙනි ගානේ පළවෙනි කොටසේ අපිට කියනවා පුතේ මෙහෙම එක. අපිට කියනවා පහත එක් ත්‍රිකෝණයේ x කියලා දාලා තියෙන පාදයේ ඒ අගයේ හොයා ගන්න. x කියන එකේ අගය හොයන්න. මම පොඩි රූපයක් ඇඳ ගන්නම්. ඔන්න පොත නැති අයට මම පෙන්වුවේ ගාන. මේක අගයන් ටික විතරක් මම දා ගන්නවා පුතේ සෙන්ටිමීටර් 6යි සෙන්ටිමීටර් 8යි සෙන්ටිමීටර් 10යි ඊළඟට මැදින් මෙන්න මෙහෙම එකක් දාලා අපිට x කියලා දෙනවා. ඒක මෙතන අංශක 90 බවත් එන්න. දැන් අපිට කියනවා x වල අගය හොයන්න. දැන් මම මෙහෙම එකක් කරනවා. එකපාරට හොයාගන්න පොඩක් අමාරුයි. වර්ගඵල හොයන්න හදන්නේ දීලා තියෙන පාද පාවිච්චි කරලා. දැන් පාද තුනම දීලානේ පුතේ අපිට තියෙන්නේ. එහෙමනම් මට පුළුවන් ඍජු කෝණී ත්‍රිකෝණයක් නිසා මේ ඍජු කෝණේ දෙපැත්තේ පාද දෙක දීලා තියෙන හින්දා මේකේ වර්ගඵලය ලේසියෙන්ම හොයා ගන්න. ත්‍රිකෝණේ වර්ගඵලය හොයන්න පුළුවන්. මම ඒ නිසා වර්ගඵලය හොයා ගන්නවා පුතේ මෙයාගේ දීලා තියෙන දත්ත වලින් භාගය ගුණ කිරීම 8 ගුණ කිරීම 6 භාගය ගුණ කිරීම 8 ගුණ කිරීම 6 ඕකෙන් හොයන්න පුළුවන්. එතකොට මෙතන එනවා පුතේ 6 වරක් 8 48යි 48 දෙකෙන් බෙදුවාම 24යි. ඔන්න මේ ත්‍රිකෝණේ වර්ගඵලය නම් මම හොයාගත්තා. ඒ හොයන්න මම පාවිච්චි කළේ මෙන්න මේ හරි දාපු පාද දෙක. දැන් තව පාදයක් දීලා තියෙනවා. ඉතින් 10 දීලා තියෙනවා. මේ 10 පාවිච්චි කළාත් අපිට වර්ගඵලය හොයන්න පුළුවන්. 10 පාවිච්චි කරලා හොයනවා නම් මේ ආධාර කියන පුතේ එන අපිට ඕන වෙන්නේ මෙයාගේ ඉඳලා ඊළඟ ශීර්ෂයට උස. ඒක x කියලා දීලා තියෙනවා. x දන්නේ නැහැ. ඒක හරි. ඒ වුණාට මට පුළුවන් තව පාරක් මෙයාගේ වර්ගඵලය හොයන්න වෙනස් විදියකට. මේ 10 කියන එක පාවිච්චි කරලා. භාගය ගුණ කිරීම 10 ගුණ කිරීම x සංකේත තියෙන ඉඳන් මම සෙන්ටිමීටර කියලා දැම්මේ නැහැ පැටලෙයි කියලා. හරිද? හරි. දැන් මෙහෙම හොයන්නත් පුළුවන්. එතකොට මේ දෙන්න බෙදුවාම පුතේ 10 දෙකෙන් බෙදුවාම 5යි x. දැන් බලන්න එකම ත්‍රිකෝණයේ වර්ගඵලය පුතේ මම දෙවිධයකට හෙව්වා. මේ දෙන්න පාවිච්චි කරලා හෙව්වාම 24යි. මේ දෙන්න පාවිච්චි කරලා හෙව්වාම 5යි x. හැබැයි මේ දෙන්න සමාන වෙන්න ඕනේ. ඇයි පුතේ? එකම ත්‍රිකෝණයේ වර්ගඵල වෙනස් වෙන්න බෑනේ කොයි පැත්තෙන් හෙව්වත් නේද? ඒ නිසා මට කියන්න පුළුවන් එම නිසා මේ 5x කියන අගය සමාන වෙන්න ඕනේ පුතේ 24ට. එහෙමනම් දැන් ඔයාලා කරන්න ඕනේ දෙපැත්තම 5න් බෙදන එක. දෙපැත්තම 5න් බෙදුවාම ඔයාලට ලැබෙවි x වලට අගයක්. හරි ඔන්න බලන්න මම මේක හදපු විදිය පිළිවෙලට හැදුවා. ඔහොම ලියාගත්තා නම් හොඳයි මං හිතන්නේ. එතකොට 24 5න් බෙදන්නයි ඕනේ පුතේ. 5 වරක් 4 20යි. 4ක් ඉතුරුයි. දශම තිබ්බා බිඳුවක් ගත්තා 40ට 5 වරක් 8යි. මෙතන එනවා පුතේ 4.8යි කියන්නේ. උත්තරේ මට 4.8යි කියලා ආවා. ඇවිල්ලා තිනවා හොඳයි.
අන්න දෙවෙනි එකේ එතකොට 15යි 8යි ගුණ කරලා වර්ගඵලය හෙළුවේ. ඒ වගේම x කියන එකයි 10යි ගුණ කරලත් හෙළුවේ. ඊට පස්සේ මේ ලැබෙන අගයන් දෙක සමාන කරලා දාගන්න සමාන කරලා වලට පුළුවන් x වලට අදාළ උත්තරයක් ගන්න. හදමු. දෙවෙනි ගාන ගැන මම මේ කතා කරේ. හදලා මට උත්තරයක් එවන්න ඕන කවුරු හරි ඉක්මනට. උත්තරේ එවන්න බැයි නම් උත්තරේ කියන්න. x වලට අගයක් කියමු බලන්න. අපි බලමු පුතේ හදන්න. මේක බෙදලා සුළු කරන්න ලේසි. දෙවරක් 1යි දෙවරක් 4යි. 15 ඒවා 4ක් 60යි. ඊළඟට මේකේ දෙවරක් 1යි දෙවරක් 5යි. 5යි x. නම් වර්ග සෙන්ටිමීටර කියලා ලියනවා නම් පොඩක් ඈඩ් කරලා ලියන්න නැත්නම් තියෙන සංකේතය ඔක්කොම පැටලිලා යනවා පුතේ. දැන් මේ දෙන්න සමාන වෙන්නනේ ඕනේ. ඒ කියන්නේ එම නිසා පුතේ 5x සමානයි 60 වෙන්න ඕනේ. දෙපැත්තම බෙදමු 5න්. මේ දෙන්න කැපිලා යනවා පුතේ. x සමානයි 60 5න් බෙදුවාම 12යි කියලා. උත්තරේ 12යි කියලා මට කීප දෙනෙක් එව්වා පුතේ. එයාලා හරි. හොඳයි. මේකෙ පුතේ අපිට සම්බන්ධ කරගන්න ඕනේ තුන්වෙනි ගානේ 8 කියන එකයි 4.5යි. භාගි ගුණ කිරීම 8 ගුණ කිරීම 4.5න් එකක් ගන්න පුළුවන්. අනිත් එකේ වර්ගඵලය ආයි හොයන්න පුළුවන්. භාගි ගුණ කිරීම 12 ගුණ කිරීම x වලින්. බලන්න ඔය දෙන්න සමාන කරලා උත්තරයක් ගමු. සුළු කිරීමේ දෝෂ තියෙනවද? මේ බලන්නකෝ. දෙවරක් 1යි දෙවරක් 4යි. සරලව සුළු කරන්න ඕනේ. ඊළඟට 45 4න් ගුණ කරන්න ඕනේ. පස්සේ දශම තියන්නේ. 4 වරක් 5 20යි. බලාගෙන ඉන්න. දෙකක් ඉතුරුයි. 4 වරක් 4 16යි 2යි 18යි. ඊළඟට දශම ස්ථාන එකක් තියන්න ඕනේ. මේක එකක් තියෙනවනේ පුතේ. මේක උත්තරේ 18යි. 18.0 කියන්නේ 18යි. එතකොට මෙතන අපිට ලේසියෙන්ම බෙදෙනවා පුතේ. දෙවරක් 1යි දෙවරක් 6යි. 6යි x. බලන්න. දැන් ඔය දෙන්න සමාන කරන්න. 6යි x සමාන කරන්න 18ට. දෙපැත්තම බෙදමු 6. මේ දෙන්න කැපිලා යනවා. 18 6න් බෙදුවාම 3යි.
උත්තරය සෙන්ටිමීටර් 3යි පුතේ. සුළු කිරීමේ දෝෂයෙන් තමයි වරදින්නේ. අනිත් ගාන බලමු. හතරවෙනි කොටස. බලමු අපි ඕකට සමීකරණ ලියා ගන්න. දශම ආවයි කිව්වම පුතේ සුළු කරන එක කල්පනාවෙන් කරන්න. හතරවෙනි එකේ පුතේ අපිට පුළුවන් ලේසියෙන්ම මේ තියෙන 6 ඉලක්කමයි 5.2යි අරගෙන එක වර්ගඵලයක් හොයාගන්න. භාගි ගුණ කිරීම 6 ගුණ කිරීම 5.2. ඒ වගේම පුළුවන් මේ x වලගේයි 8යි අරගෙන තව එකක් හොයාගන්න. භාගි ගුණ කිරීම 8 ගුණ කිරීම x. ලැබෙන අගයන් දෙක සමාන කරලා ඔයාලට උත්තරයට එන්න පුළුවන් වෙයි. අදම මේක හරියට දශම හරියට සුළු කරන්න. එතකොට දෙවරක් 1යි දෙවරක් 3යි කියලා මේක බෙදාගමු. ලේසිනේ. 52 3ෙන් ගුණ කරනවා. 3 වරක් 2 6යි 3 වරක් 5 15යි. දශම ස්ථාන එකක් තියෙනවා. 15.6 වර්ග සෙන්ටිමීටර. ඊළඟට ඔයාලට පුළුවන් මේක දෙවරක් 1යි දෙවරක් 4යි කියලා සුළු කරන්න. එතකොට එනවා 4x. දැන් අපිට තියෙන පුතේ 4x 15.6ට සමාන කරන්න. දෙපැත්තම 4ෙන් බෙදමු. 15x බෙදීම 4. පැත්තක බෙදලා බලමු. 15.6 4ෙන් බය වෙන්න එපා. ඒ වෙනකොට පැත්තක බෙදන්න. 4 වරක් 3 12යි. 3ක් ඉතුරුයි. දශම තිත ගෙලින් තිබ්බ දශම තිතක්. 6 ගත්තා. 36ට 4 වරක් 9යි. උත්තරේ එනවා පුතේ 3.9යි සෙන්ටිමීටර කියලා. 3.9යි සෙන්ටිමීටර. හරි. ආයිසරයක් කියන්නත් බලමු. මේකෙ පුතේ මේ වර්ගඵලය 30යි. එහෙනම් අපිට වර්ගඵලයට සමීකරණ ලියන්න පුළුවන්. භාගය ගුණ කිරීම 6 ගුණ කිරීම h. මේ ලැබෙන අගය සමානයි පුතේ ඉෂට. හරිම සරලයි. 6 දෙකෙන් බෙදුනහම 3යි h. කල්පනාවෙන් කරන්න ඕනේ 30යි. 3යි h තියෙන්නේ දෙපැත්තම 3ෙන් බෙදනවා පුතේ. මේ දෙන කැපෙනවා h සමානයි 10යි කියලා ඔයාලට අගයක් ලැබෙනවා. h සමානයි 10යි. දෙවෙනි කොටසේ අපෙන් අහන්නේ මේ ABD ත්‍රිකෝණයේ වර්ගඵලය පුතේ. ABD. එතකොට මේ උසනේ අපි දැනගන්න ඕනේ දැන් මෙයා 12.8 කියලා දීලා තියෙන හින්දා. මේ පැත්තේ මේ උස හොයාගත්ත අපි දැන් මේ h වලගේමනේ. h කියන්නේ 10නේ. එහෙනම් මේක 10යි පුතේ. අපි 10 කියලා හොයාගෙන තියෙනවා. එහෙනම් භාග්‍ය ගුණ කිරීම 12.8 ගුණ කිරීම 10 වෙන්න ඕන. මම ලිව්වේ භාග්‍ය ගුණ කිරීම 12.8 ගුණ කිරීම 10 කියලා. සුළු කරලා බලමු. මම 12.8යි 2යි බෙදන්න. දෙවරක් 1යි දෙවරක් 6 12යි දශම තිතකින් දශම තිබ්බා. දෙවරක් 4යි. එතකොට 6.4 10යි. මේ 64 කියලා හිතලානේ 10න් වැඩි කරන්නේ. 640යි දශම ස්ථාන එකක් වෙන් කරනවා. 64. මේකේ උත්තරේ එනවා වර්ග සෙන්ටිමීටර් 64යි. ආයිසරයක් බෙල්ල කරන්න.
අන්න එතකොට මෙයා අපි අහන්නේ PQRS වර්ගඵලය පුතේ. එතකොට PQ කියලා කියන්නේ 6යි. sorry PS කියන්නේ 6යි. PQ කියලා කියන්නේ පුතේ 6යි 3යි 9යි. 9යි 6යි ගුණ කරා නම් හරි. 9 ගුණ කිරීම 6. 9 වරක් 6 54යි වර්ග සෙන්ටිමීටර. वर्ग सेंटीमीटर 54 ඊළඟට බලන්නකො පුතේ මොකක්ද අහන්නේ කියලා. හරි. ඊළඟට අහන්නේ APD වර්ගඵලයේ විනාඩියක් ඉන්න මේ කෝල් එකක් එනවා. හෙලෝ. ඕනනම් ක්ලාස් එකේ ඉස්කෝලේ ක්ලාස් එකේ 8:00 පස්සේ ගන්නකො. චුට්ට වෙලා වෙයි. හරිය. නෑ 8:00ටම ගන්නම් නැත්නම් ආයිත් අමතක වෙනවා. 8යි හරි නේද? හරි. ඉතින් කොතලාවල ඉස්කෝලේ ටීචර් කෙනෙක් මේ යාට සූම් දා ගන්න විදිය ගැන කතා කරන්න යන්නේ ඒක. හරි. අපෙන් අහනවා පුතේ ඊළඟට දෙවෙනි එක APD වර්ගඵලය. මෙන්න මෙයාගේ වර්ගඵලය පුතේ අහන්නේ. එතකොට මෙන්න මේ චූටි PD දිග ඕන වෙනවා. මෙයා 6 නම් මේ කෑල්ල 3යි නේ පුතේ. ගැටලුවක් නැහැනේ. මෙයා 3යි මෙයා 6යි. 6යි 3යි තමයි අපිට ඕන වෙන්නේ. ත්‍රිකෝණයේ අඩංගු පාද දෙක නිසා. මට කියන්න පුළුවන් භාගය ගුණ කිරීම 6 ගුණ කිරීම 3. 6 වරක් 3 18යි. 18 දෙකෙන් බෙදුවාම පුතේ 9. ඒ කෑල්ල 9යි. දැන් අපිට අහනවා මේ ඇතුලේ තියෙන ABCD වර්ගඵලය කීයද කියලා. දැන් අපි කරන්න ඕනේ ලේසිම විදිය තමයි ඔය වටේ තියෙන ත්‍රිකෝණ හතර හොයලා අයින් කරගත්තා නම් හරි පුතේ. ත්‍රිකෝණ හතර හොයලා අයින් කරගත්තා නම් මේ සම්පූර්ණ වර්ගඵලයේ අපිට උත්තරේ ගන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා මම කරන්න යන්නේ පුතේ මෙහෙම දැන්. දැන්ට මෙතන එක ත්‍රිකෝණයක් තියෙනවානේ. අනිත් ඒවා ටික හොයනවා. DSC ත්‍රිකෝණයේ වර්ගඵලය හොයනවා. හරිද? ඊට පස්සේ ඔක්කොම ටික ලියාගෙන ඉන්නම්. ඊළඟට මම හොයනවා පුතේ BCR ත්‍රිකෝණයේ වර්ගඵලය. ඊළඟට හොයා ගන්නවා AQB ත්‍රිකෝණයේ වර්ගඵලය. හොයලා ත්‍රිකෝණ හතරේ වර්ගඵලය ගන්න. ඊට එකම කරගන්නනේ ඕන වෙන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් ABCD වර්ගඵලය හොයා ගන්න පුතේ. මුළු වර්ගඵලය 54යි. 54න් මේ ත්‍රිකෝණ හතරේ වර්ගඵලය අඩු කරලා උත්තරයට එන්න පුළුවන්. දැන් අපි බලමු මේ එක එක ත්‍රිකෝණවල වර්ගඵල ගන්නෙ කොහොමද කියලා පුතේ. හරි. දැන් බලමු ගාන අපි ඉක්මනට ඉවර කරගන්න. පුතේ එතකොට DSC වර්ගඵලය. හරිද? එතන මේකේ දුරවල් දෙක හොයාගන්නයි ඕනේ පුතේ. එතන මේ DS දිග නම් 3යි. මෙතන ඉඳලා මෙතනට දුර හොයන්න පුළුවන්. මොකද මේක 9 හින්දා මෙතන දැනට 5යිනේ පුතේ. එහෙනම් 9න් 5ක් ගියාම 4යි. ඒතර 3යි 4යි ගියා නම් හරි. Busar. Tironi. හරිද? මේකේ 3යි 4යි ගියා නම් හරි. 3 වරක් 4 12යි 12 දෙකෙන් බෙදුවාම පුතේ 6යි. මේ උත්තරේ ඉවර තියෙනවා. ඒවම බලන්න ඊළඟට.
ABCD උත්තරේ වල තිබ්බ පුතේ දුලින ඒ උත්තරේ හරි. ඊළඟ එක පුතේ මෙතන තියෙන එකේ ගන්න වෙන්නේ පුතේ මේ දිග 5යි මේක වෙන්න ඕනේ 3යි. 5යි 3යි නේ පුතේ උතන වෙන්න ඕනේ. මේ අගය 5 ගුණ කිරීම 3. 5 වරක් 3 15යි. 15 දෙකට බෙදුවාම පුතේ 7.5. හරි අනිත් එක බලමු. එතකොට අනිත් එක මේ ගාන මෙතන 3යි මේ කෑල්ලත් 3යි පුතේ. එහෙනම් 3 3ෙන් තමයි ගුණ කරන්න ඕනේ. 3 ගුණ කිරීම 3 3 වරක් 3 9යි 9 දෙකට බෙදුවාම පුතේ 4.5. දැන් ත්‍රිකෝණ හතරෙන් වර්ගඵලය. එක ත්‍රිකෝණයක් මෙතන 9 තියෙනවානේ පුතේ. 9යි මෙතන 6 තියෙනවා. ඊළඟට මෙතන 7.5ක් තියෙනවා. මෙතන 4.5ක් තියෙනවා. 7යි 4යි 11යි දශම පහේව දෙකත් එකක් වෙනවනේ පුතේ. එතන 12යි. 12යි 6යි 18යි. 18යි 9යි 27යි. එහෙනම් පුතේ 54න් 27ක් අඩු කළා නම් පුතේ අපිට උත්තරේ ආයිසරයක් එනවා 27යි කියලා. 27යි කියලා එනවා. මේ උත්තරේ එව්ව පුතේ 27. ඒක හරි. මේ තව ක්‍රමයක් අහනවා මේ 27 ගන්න. මේක ලියා ගන්න වෙලාව මම දෙන්න. චුට්ටක් මේ කියන එකත් අහන්නකෝ. දැන් මෙහෙම ප්‍රශ්නයක් අහන්න. අපිට බැරිද මෙන්න මෙහෙම දෙයක් කරන්න කියලා අහනවා. වෙන පාටක් ගන්න මේක අඳින්න. මෙතන මේ BD යා කරන්න බැයිද කියලා අහන්නේ. මේක යා කළොත් පුතේ මේ හරියටම මේක 3යි 3යි කියලා එනවනේ පුතේ. මෙහෙම අහන්නේ යාලා. එතකොට මේ සම්පූර්ණ මේ මෙතන තියෙන ඍජු කෝණාශ්‍රය පුතේ. මම මේ කියන එක තේරෙනවද බලන්න. මම මේ ලකුණු කරන ඍජු කෝණාශ්‍රය. මෙයාගේ වර්ගඵලය හොයන්න පුළුවන් නේද කියලා අහන්නේ. 6යි 3යි 9යිනේ. 9 වරක් 3 27යි. මේ ඍජු කෝණාශ්‍රය 27යි. එහෙනම් පුතේ මේ ඇතුලේ ත්‍රිකෝණයගේ ගන්න පුළුවන් නේද කියලා අහන්නේ. මෙයාගේ 27 බෙදීම 2 27 දෙකෙන් බෙදුවාම 13.5යි කියලා ගන්න පුළුවන් නේද කියලා තමයි අහන්නේ. හරි. ඊට පස්සේ කියන්නේ ඒ විදිහටම මේකත් ගන්න පුළුවන් නේද කියලා අහන්නේ. මෙතන පුතේ. එතකොට ඔයකත් හරියයි. මේක 3යි මේක 9යි ආයිසරයක්. එතකොට මේ පැත්තේ අගයත් පුතේ 27 දෙකෙන් බෙදුවාම එන 13.5ට සමානයි. ඊළඟට 13.5 ඒවා දෙක එක්කහුව කළාම මේ ඇතුලේ අගය එනව නේද කියලා තමයි මේ ප්‍රශ්නයක් අහන්නේ පුතේ. එතකොට 27යි. ඒක හරි. එහෙම හදන්න පුළුවන්. හැබැයි පුතේ එහෙම හදන්න පුළුවන් උනේ ඉතා හොඳයි. එහෙම හදන්න පුළුවන් උනේ මේකේ හරි මැදින් මේක දීලා තියෙන හින්දා. නැත්තම් එහෙම මේක බෙදා ගන්න බැරි වෙනවා අපිට ওই විදිහට. හරි මැදින් දීලා තියෙන හින්දා එහෙම හදන්න තිබ්බා. ඉතා හොඳයි පුතේ. එහෙම එකක් පෙවුනා කියන්නේ ඉතාම හොඳයි.